අද ටොපික් එක Samsung Galaxy S23 Ultra. හරි ඉතින් ඔයාලා දකින්න ඇති Samsung Galaxy S23 Ultra phone එක දින කිහිපයකට කලින් පබ්ලිෂ් වුණා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඒ phone එකේ තියෙන විශේෂත්ව මොනවද කියලා. හරි නම් වැඩි කතා නැහැ. අපි යමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් මේ තියෙන්නේ කලින් ආපු S22 series එක. එතකොට මේ තියෙන්නේ අලුතෙන් ආපු S23 series එක. ඉතින් බැලු බැලමට නම් මේ දෙකේ එහෙම කිසිම වෙනසක් බොඩි එකේ වෙලා නැහැ. නමුත් ඔයාලට හොඳින් බැලුවොත් පේනවා S23 Plus එකේ සහ S23 phone එකේ පිටිපස්සේ කැමරා බම්ප් එක අයින් කරලා තිනවා මේ සැරේ. ඒක තමයි යම් කිසි වෙනසකට ලක් කරලා තියෙන්නේ මේ බොඩි ඩිසයින් එකේදී. හරි අපි performance පැත්තට ගිහිල්ලා බැලුවොත් අපි පොඩි සංසන්දනයක් කරලා බලමු S22 එකේ S23 අලුත් ෆෝන් එකේ මොනවද වෙලා තියෙන වෙනස්කම් කියලා. ඉතින් බැටරි කැපැසිටි එක ගත්තම ඒ කිසිම වෙනසක් සිද්ධ වෙලා නැහැ. අලුතෙන් එකතු වෙලා තියෙනවා wireless power share කියලා එකක් S23 Ultra එකට. ඒ වගේම RAM එකේ සහ storage වලත් එහෙම වෙනසක් සිද්ධ වෙලා නැහැ. පරණ විදියටමයි. චිප්සෙට් එක ගැන කතා කරොත් කලින් තිබි Snapdragon 8 Gen 1 එක ඉතින් අලුත් එකේදී Snapdragon 8 Gen 2 එක විදියට ඇවිල්ලා තියෙනවා. Snapdragon 8 Gen 2 දැනට මුදලා තියෙන පවර්ෆුල්ම චිප්සෙට් එක කිව්වොත් නිවැරදි. ඉතින් මේ චිප්සෙට් එක නිසා ඔය කට්ටියට හිතා ගන්න බැරි තරම් quality එකට photos capture කිරීමේ හැකියාව වගේම performance අතින් උඩින්ම තියාගන්න මේ chipset එක දායක වෙනවා. ඒ වගේම කියන්න ඕනි කිසිම අවුලක් නැතුව superiorම game play කිරීමේ හැකියාවක්ද මේ chipset එක හරහා ලබා දී තියෙනවා. මේ phone එකේ RAM එක ඔයාලට කැමති විදිහට 8GB හෝ 12GB වලින් මෙරදි ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි දැන් පොඩ්ඩක් බලමු Samsung Galaxy S23 Plus එක සහ Galaxy S23 phone එකේ performance මොනවද කියලා. ඔකට බලා ගන්න පුළුවන් බැටරි එක මේ විදිහට වෙනස් වෙලා තිනවා S23 Plus එකේ සහ S23 එකේදී. S23 Plus එකේදී 256GB හෝ 512GB විදිහටත් S23 එකේදී 128GB හෝ 256GB විදිහට storage එක වෙනස් වෙලා තියෙනවා. chipset එකේ නම් කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. RAM එකෙත් 8GB ම තමයි ඔකට මිලදී ගැනීම හැකියාව තියෙන මේ ෆෝන් දෙකම. ඇත්තටම මේ ෆෝන් දෙකටත් S Pen එකක් එන්නේ නැහැ. Ultra phone එකට පමණයි S Pen එකක් එන්නේ. ඉතින් මේකේ කැමරා ගැන කතා කරොත් 50 megapixel wide lens එකක් 12 megapixel ultra wide lens එකක් වගේම 10 megapixel telephoto lens එකක් අයිති වෙනවා. ඒ වගේම selfie cam එක 12 megapixel S23 එකේදීත් ඔය කට්ටියට මේ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් display size එක මේ විදිහට වෙනස් වෙලා තිනවා. අර මම කලින් කිව්වා වගේ S23 Ultra phone එකේදී පමණයි S Pen එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු S23 Ultra phone එකේ කැමරා එක ගැන. කැමරා එක ගැන කියනවා නම් 12 megapixel selfie cam එකකුත් එක්ක 12 megapixel ultra wide camera lens එකක් ඒ වගේම 200 megapixel wide angle camera lens එකකුත් 10 megapixel telephoto camera lens එකකුත් සහ තවත් 10 megapixel telephoto camera lens එකක් මේකට අයත් වෙනවා. 200 megapixel කැමරාවකින් හිතා ගන්න බැරි තරම් quality එකකින් ඔකට photos capture කිරීමේ පහසුකමක් මේකෙදි හම්බ වෙනවා. ඉතින් මේ ෆෝන් එක තියෙනවා කියන්නේ රෑටත් දවල්ට වගේ ෆොටෝස් ගන්න පුළුවන්. තව පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. මේකේ ස්ක්‍රීන් එක 6.8ක් වෙනවා. අවසාන වශයෙන් මේකේ මිල සඳහන් කරොත් රුපියල් ලක්ෂ 4කට වඩා වැඩි වෙනවා. තාමත් අපි subscribe කරලා නැත්නම් දැන් පල්ලේ තියෙන subscribe button එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අපි යනවා. එහෙනම් goodbye.